එතන ජීවිතය අද මෙතන නෙමෙයි වෙන තැනක. මම මේ ඉන්නේ එංගලන්තේ එල්ස්බරි කියන ලස්සන පුංචි ගමේ. අපි මේ ඉන්න හරියට කියන්නේ කිංස්බෘක් කියලා. අද මගේ සූදානම ට්‍රින්කොමලි යන්න. එංගලන්තේ ඉඳන් එල්ස්බරි ඉඳන් ට්‍රින්කොමලි යන්න. ඔගොල්ලෝ ට්‍රින්කොමලි ගිහින් තියෙනවා ඇති කියලා මං හිතනවා. ගිහිල්ලා තියෙනවා නම් ආයෙසරයක් එන්න අපිත් එක්කත් යන්න. ගිහිල්ලා නැත්තම් පළවෙනි පාරට එන්න ට්‍රින්කොමලි බලන්න යන්න. ට්‍රින්කොමලි යන්නේ මේ පාරේ. එන්න. ලංකාවේ 9 ආච් මතක් වුණා මේක දැක්කම. මෙතන 10 ආචස් තියෙනවා. අපි මේ යන්නේ ට්‍රින්කොමලි බලන්න. මගේ දකුණු පැත්තේ මූද. ඔයගොල්ලන් දැනනවා ඇති මූදේ හුළඟේ සැර. හුළං කොච්චර සැරද කියලා. මදුරංග. ට්‍රින්කොමලි වලට උඩින් සහ යටින් තියෙන නගර මොනවද? උඩින් තියෙනවා මුලතිව්, යටින් තියෙනවා බැටික්ලෝ. රයිට්. ලංකාවේ ට්‍රින්කොමලි වලට උඩින් තියෙන්නේ මුලතිව්. යටින් තියෙන්නේ බැටික්ලෝ. තවත් නගර කීපයක් ඒ අතරේ තියෙනවා. හැබැයි අපි මේ යන ට්‍රින්කොමලි වලට උඩින් තියෙන නිව්කාසල්. යටින් තියෙන යෝක්. එන්න. අපි යන්නේ ට්‍රින්කොමලි බලන්න. එතන ජීවිතය අද මෙතන. මම මේ ඉන්නේ ලන්ඩනයේ ඉඳන් කිලෝමීටර් 265ක් දුරින් එංගලන්තේ නෝත් ඊස්ට් පැත්තට වෙන්න තියෙන හාර්ටල්පූල් කියන වරායේ. ඇත්තටම කියනවා නම් මේක වරාය නගරයක්. මගේ මේ පිටිපස්සෙන් තියෙන නැවේ නම ට්‍රින්කොමලි. කොහොමද ලංකාවේ නගරයක නම එංගලන්තේ වරායක තියෙන නැවකට ලැබුණේ? මේක තමයි අද අපේ කතාව. මේ කතාව ලංකාවේ ඉතිහාසය ගැන ලස්සන කතාවක්. ඒ වගේම මේ නැව ලංකාවේ ඉතිහාසය ගැන විශාල කතාවක් හංගගෙන ඉන්නවා. මේ කතාවෙන් යටත්විත දේශපාලන බලය ගැන කතා කරන්න පුළුවන්. ඒ වගේම ත්‍රිකුණාමල වරාය සතු වටිනාකම මේ නැව අපිට කියලා දෙනවා. ඔයාලා අහලා තියෙනවද ලෝක ඉතිහාසයේ බිහිවෙච්ච විශිෂ්ටතම යුද සෙන්පතියා වෙන නැපෝලියන්
ත්‍රිකුණාමල වරාය ගැන කිව්වේ මොකද්ද කියලා. එයා කිව්වා he who can control Trincomalee can control Indian Ocean කියලා. මේ ප්‍රකාශයෙන් කියවෙන්නේ ට්‍රින්කොමලී කියන්නේ ඒ තරම් බලවත් තැනක් කියන එක. ඒක ඒ කාලේ කලාපයේ බලයේ කේන්ද්‍රස්ථානයක්. මේ වරාය ලෝකයේ දෙවෙනි හොඳම ස්වභාවික වරාය කියලා තමයි නාවික ලෝකයේ පිළිගැනීම. ඒ අනුව ඒකේ පළවෙනි තැන හම්බ වෙන්නේ ඕස්ට්‍රේලියාවේ සිඩ්නි වරායට. හරාතියෝ නෙල්සන් කියන බ්‍රිතාන්‍ය අඩ්මිරාල්වරයා කිව්වේ the finest harbour in the world කියලා. බ්‍රිතාන්‍ය අගමැතිවරයෙක් වෙච්ච විලියම් පිට් කිව්වේ බ්‍රිතාන්‍ය විසින් ඉන්දියාව යටත් කර ගත්තත් ලංකාවේ ත්‍රිකුණාමල වරාය දිනාගන්න කම්ම ඒගොල්ලන්ට ආරක්ෂාවක් තිබුණේ නැහැ කියලා. ඒ කියන්නේ ඉන්දියාව යටත් කර ගත්තත් එයාලට ආතල් එක හරියටම ගන්න හම්බුනේ නැහැ. එයාලට සැලසීමක් තිබුණේ නැහැ. ත්‍රිකුණාමල වරාය දිනාගන්න කම්ම. ඉන්දියාව පවා ත්‍රිකුණාමල වරායට මේ තරම් කැමති වෙන්න ඉතිහාසගත සාක්ෂි ඕන තරම්. ඉන්දියාව අපිට අදටත් මෙච්චර ආදරය වෙන්න තව හේතු ඕනද? හරි. දැන් අපි යමු නැවේ කතාවට. මේ නැව එංගලන්තේ හාට්ලිපූල් වරායේ තිබුණත් මේ නැව හදන්නේ එංගලන්තේ නෙවෙයි. මේ නැව හදන්නේ ඉන්දියාවේ මුම්බායි වල. දැන් විදිහට නම් බොම්බේ වල. ඒ 1816 හරියටම ඊට අවුරුද්දකට පස්සේ කියන්නේ 1817 ඔක්තෝබර් 12 වෙනිදා තමයි මේ නැව යාගේ මංගල ගමන පටන් ගන්නේ. එන්න අපි යමු නැව ඇතුළට. බ්‍රිතාන්‍ය නාවික හමුදාව ඉන්දියානු කම්කරුවෝ යොදවලා මේ නැව හැදුවේ ත්‍රිකුණාමල වරාය බේරා ගැනීම වෙනුවෙන්. මොකද ඒ වෙනකොට නැපෝලියන් ආසියාවට ඇවිල්ලා ඉවරයි. 18 වන සියවසේ අග ත්‍රිකුණාමල වරාය ප්‍රංශ හමුදා අල්ලගත්තා. හැබැයි ඒ සති දෙකකට විතරයි බ්‍රිතාන්‍ය හමුදා ආයමත් ත්‍රිකුණාමල වරාය අල්ලගත්තා. කොහොම නමුත් මේ නැව හදලා ඉවර වෙනකොට ප්‍රංශය තීරණාත්මක වශයෙන් යුද්ධෙන් පෙරදිලා ඉවරයි. ඒත් ත්‍රිකුණාමල වරාය ආරක්ෂාව වෙනුවෙන් මේ නැව වැඩ කරන්න පටන් ගත්තා. මේ වෙනකොට මේ නැවට වයස අවුරුදු 210ක්. මෙච්චර කාලයක් මේ නැව මෙහෙම ආරක්ෂා වෙලා තියෙන්නේ කොහොමද කියලා ඔයාලා නිකන්වත් හිතුවද? ඒකට හේතු දෙකක් තියෙනවා. එකක් මේ නැව කෞතුක වස්තුවක් විදියට ආරක්ෂා කරන්න එංගලන්තයට තියෙන උවමනාව සහ ඒකට වියදම් කරන්න මුදල් තිබීම. අනික් හේතුව තමයි මේ නැව හදලා තියෙන ලී වර්ගය. මේ තියෙන්නේ මලබාර් තේක්ක. හැබැයි එංගලන්තේ නැව් හදන්නේ ඕක්ලියෙන්. 18 වෙනි සියවස වෙනකොට යුරෝපය පුරාම ඕක් හොයාගන්න බැරි තරමට ඒවා ඉවර වෙලා තිබුණා. ඒකට හේතුව මේ යුරෝපයේ උන් ඔක්කොම ඕක්ලියෙන් නැව් හද ලෝකෙ අල්ලන්න ගියා. බෙහෙතකටවත් ඕක් ගහක් හොයාගන්න බැරි ගානට මුළු යුරෝපය පුරාම ඕක් ගස් කපලා. ඔය ෂේක්ස්පියර්ගේ කාලේ පවා ඕක්ලියෙන් නැව්වල නැගලා ගිහිල්ලා රටවල් මංකොල්ල කාලා එක එක වස්තු අරගෙන ආපු උන් හෙනම වීරයෝ විදියට තමයි සැලකුවේ. ඒ ඉතින් උන්ට තමයි සල්ලි තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි. උන් තමයි මේ දවස්වල ඇවිදින පුස්තකාල. මේ පොත් කියවලා එහෙම නෙමෙයි හොඳේ. එක එක රටවල් වල දූපත්වල කරක් ගහලා එක එක ජාතියේ මිනිස්සු භාෂාවල් අහලා දැකලා තිබ්බ හින්දා. ඒ වගේම මගදී හම්බ වෙච්ච නැව්වලට ගහලා ඒවා මංකොල්ල කාලා හෙන්නම වීරයෝ වෙලා තිබ්බ හින්දා. ඉතින් ඒ වගේ අවුරුදු 2-3ක් නැවක ඉඳලා ආපු එකෙක් ගමේ හිටියොත් එහෙම ඌ හෙනම වැඩේ. මේ සුද්ධ ලෝකේ මාර බලවත් පොරවල් උනේ හොරා කාලා මිසක් හොඳට හම්බ කරලා නම් නෙමෙයි. දැන් කියලා ඉතින් ලොකු වෙනසක් නැහැ. ඒ විතරක් නෙමෙයි. එංගලන්තේ ඉඳන් හදනවට වඩා ඉන්දියාවේ හදන එක ලාභයි. තේක ගස් ටික විතරක් නෙමෙයි. තේක්ක වගේ හයිය තියෙන මිනිසුන්ගේ ශ්‍රමයක් කුණු කොල්ලට ගන්න පුළුවන් වුණා ඉන්දියාවේදී. දැන් මේ යුරෝපය අපිට සල්ලි වලට ආයුධ දෙනවා. එහෙම ආයුධ ඕන වෙන ගානට අපේ රටවල් ඇතුලේ ප්‍රශ්න පැල කළේ තුම්ම තමයි. ඒ කරන ගමන් උන් ආසියාවේ තියෙන දේවල් වලින් ආයුධ හදාගත්තා. මේ තියෙන්නේ ඒ වගේ හදපු ආයුධයක්. ඇත්තටම මේක ආයුධයක් නෙමෙයි. මේක ආයුධ නැවක්. හැබැයි වැඩේ කියන්නේ ට්‍රින්කොමලිට යුද්ධයට යන්න හම්බුනේ නැහැ. ඒකට හේතුව තමයි 1817 වෙනකොට නැපෝලියන්ට බඩු හම්බ වෙච්ච එක. ඒ කියන්නේ තීරණාත්මක වෝටලු යුද්ධෙන් ප්‍රංශ පරාද වෙච්ච එක. ඉතින් ට්‍රින්කොමලිට යුද්ධයට යන තරම් හේතුවක් තිබුණේ නැහැ. ඒ වෙනුවට එයා කලේ ඉන්දියානු සාගරයේ චන්දියා වෙච්ච එක. මෙහි සුද්ධ නම්
ඒක ටිකක් ලස්සන කරලා කියනවා. එයාලා කියන්නේ ට්‍රින්කොමලී තමයි ඉන්දියානු සාගරයේ පොලිස් කාර්යය කියලා. කොහොමද ඒක? මොකක්ද අතර මේ පොලිස් කාර්යයේ රාජකාරිය? එයා ඉන්දියානු සාගරයට ආරක්ෂාව දුන්නාද? ලංකාවයි ඉන්දියාවයි සතුරු බලවේග වලින් රැකගත්තද? ඉන්දියානු සාගරයේ පොලිස් කාර්යය කිව්වම නම් පේන්නේ එහෙම තමයි නේද? ඇත්තටම නම් මෙයා කලේ සොෆිස්ටිකේටඩ් චණ්ඩිකමක්. ඒ තමයි ඉන්දියානු සාගරයේ වහල්ලු අරගෙන ගියපු නැව්වලට පහර දුන්න එක. ඩෙන්මාර්කය තමයි ලෝකෙ මුලින්ම වහල් සේවය නවත්තපු රට. ඒ 1803 දී. ඉතින් එංගලන්තයටත් ඒක කරන්න සිද්ධ වුණා. කැමැත්තෙන් හරි අකමැත්තෙන් හරි. ඉතින් වහල් වෙළඳාම නැවතුණා. වහල්ලු ප්‍රවාහනයක් නැවතුණා. ඒ ඇන්ටි ස්ලේවරි ට්‍රේඩ් ඇක්ට් එක නිසා. හැබැයි ඉතින් ප්‍රංශය ඇමරිකාව වගේ ලෝකෙ අනිත් අයියලා එකපාරටම මේක කළේ නැහැ. ට්‍රින්කොමලී කළේ ඉන්දියන් සාගරයේ වහල්ලුන්ව ප්‍රවාහනය කරපු නැව්වලට ගහපු එක. ඉතින් ඒක හොඳයිනේ. එයාලා වහල් වෙළඳාම නවත්තන්න එහෙම කරලා තියෙන්නේ කියලා තමයි හිතෙන්නේ. ඔව් ඉතින් එහෙම තමයි පේන්නේ. වහල් වෙළඳාම කියන්නේ සල්ලි උල්පතක්. නිකම්ම ශ්‍රමය විතරක් නෙවෙයි. ඕනම අනතුරකදී මැරෙන්න ඉස්සරහට දැම්මේ වහල්ලුන්. ඉතින් ඒ හින්දා වහල් වෙළඳාම් කරපු අනිත් කට්ටියත් එක්ක බ්‍රිතාන්‍යයන්ට තිබුණේ තරහක්. අපිට එපා නම් උඹලටත් එපා. ඒ වගේ සීන් එකක්. ඉතින් උන් මොකද කරේ? අනිත් නැව්වලට ගැහුවා. වහල් වෙළඳාමේ කරපු වහල් වෙළඳාමේ ගියපු අනිත් නැව්වලට ගැහුවා. එහෙම ගහලා ඒ නැව්වල තියෙන වස්තුව මෝදුපත් වෙනකොට ගිහිල්ලා ඒව අරගෙන ආවා. ඒක මංකොල්ල කෑමක් නෙමෙයිනේ. නිකන් වස්තුව මෝදුපත් වෙනකොට අපි ඒව ආරක්ෂා කරගත්තා. ඒව අපි අපේ නැව්වලට අරගෙන ආවා. එහෙම තමයි බ්‍රිතාන්‍ය මංකොල්ල කාපු දේවල් ගැනත් කිව්වේ. මේ නැව තමයි යුරෝපයේ පැරණිම යුද නැව. ඒ වගේම ලෝකේ දෙවෙනි පැරණිම යුද නැව. පළවෙනි තැන හම්බ වෙන්නේ ඇමරිකානු යුද නැවකට. හොඳයි. මේ තමයි ඉන්දියාවේ මුම්බායි වල ඉඳලා ලංකාවේ ත්‍රිකුණාමල වරාය බේරගන්න ගියපු යුද වීරයා. 17 වෙනි සියවසේ ලෝක බලවතුන් ලංකාවේ ත්‍රිකුණාමල වරායට ගහමරාගත්තු බවට ජීවමාන සාක්ෂියක් තමයි මේ. අද වෙනකොට එංගලන්තේ හාටල්පූල් වරායේ කෞතුක වස්තුවක් විදිහට ආරක්ෂා වෙලා ඒත් තවමත් හුස්ම ගන්නවා. අද වෙනකොට මේක මියුසියම් එකක්. මේ මියුසියම් එක බලන්න යන මිනිස්සුන්ට මේකේ ඉන්න ටුවරිස්ට් ගයිඩ්ලා කියලා දෙන්නේ මේක එංගලන්තේ නාවික බලයේ ශක්තිය පෙන්වන දෙයක් කියලා. ඒ වගේම එංගලන්තේ ශ්‍රී විභූතියේ සංකේතයක් කියලා. එහෙම තමයි. එහෙම තමයි ඉතිහාසය. තම තමන්ට ඕනි විදිහට නමා ගන්නවා. මේ නැවට ට්‍රින්කොමලී කියන නම වැටුනේ මේ නැව හදන්නත් කලින්මයි. ඒකෙම තේරෙනවා ට්‍රින්කොමලී වරාය කොයිතරම් වැදගත් නැද්ද කියලා. ඒ විතරක් නෙමෙයි. අදටත් ට්‍රින්කොමලී වරායට විතරක් නෙමෙයි ලංකාවේ අනිත් වරායවල් වලටත් ලෝක බලවතුන් රණ්ඩු වෙන විදිහෙන් තේරෙනවා ලංකාවේ භූගෝලීය පිහිටීම කොයිතරම් වැදගත් එකක්ද කියලා. මම අද මේ වැඩසටහන ඉවර කරන්නේ තවත් වැදගත් දෙයක් ඔයගලන්ට පෙන්නලා. ඒ තමයි මේ නැවේ ෆිගර් හෙඩ් එක. අර තියෙන්නේ නැවේ ෆිගර් හෙඩ් එක. සාමාන්‍යයෙන් නාවිකයෝ විශ්වාස කළේ මේ ෆිගර් හෙඩ් එක කියලා කියන්නේ නැවේ ආරක්ෂකයා කියලා. එහෙම නැත්නම් ගාඩියන් කියලා. ඒ වගේම මේගොල්ලෝ හිතුවා ෆිගර් හෙඩ් එකට සෝල් එකක් තියෙනවා කියලා. එහෙම නැත්නම් ඒකට ස්පිරිචුවල් පවර් එකක් තියෙනවා කියලා. මේ ට්‍රින්කොමලී නැවේ ෆිගර් හෙඩ් එක මනුස්ස රූපයක්. ඒ ඉන්නේ ලාංකිකෙක්. ශ්‍රී ලාංකිකෙක්. මේ ෆිගර් හෙඩ් එක 3 පාරක් හදලා තියෙනවා. මුලින්ම නැව නිර්මාණය කරපු 1917 දී. ඊළඟට 1945 එංගලන්තෙදී. මෙන්න මේ දෙවෙනියට කරපු ෆිගර් හෙඩ් එක සිගරට් කම්පැනි එකක් ඒගොල්ලන්ගේ ප්‍රොමෝෂන් වලට පාවිච්චි කරපු කාඩ් එකක print කරලා තියෙනවා. ඉස්සර සිගරට් පැකට් ඇතුලේ එක එක විදිහේ කාඩ් තිබුණා. සත්තු, කාන්තා රූප, ගොඩනැගිලි වගේ දේවල්. ඉතින් ඒ වගේ නැව්වල ෆිගර් හෙඩ් එක ගැන ආපු කාඩ් සීරීස් එකක එක කාඩ් එකක් තමයි ට්‍රින්කොමලී නැවේ ෆිගර් හෙඩ් එක. මේක ඉෂුව කරලා තියෙන්නේ 1931. ඉතින් තුන්වෙනි පාරට නැව ප්‍රතිසංස්කරණය වුණේ 1997 දී. ඒ වෙනකොට ආයමත් ෆිගර් හෙඩ් එක කැඩිලා බිඳිලා තමයි තිබිලා තියෙන්නේ.
හැබැයි වාසනාවකට වගේ අර ඉෂූ කරපු කාඩ් එක හොයාගන්න පුළුවන් වුණු නිසා බ්‍රිටිෂ් වුඩ්කාව් කරපු අය මේ ෆිගර් හෙඩ් එක ඒ කාඩ් එකේ තිබුණු විදිහටම ආයෙමත් හදලා තියෙනවා. ඉතින් ඒ කාඩ් එකේ තියෙනවා මේ ෆිගර් හෙඩ් එකේ ඉන්නේ ලාංකික මිනිස්සෙක් කියලා. මේ රූපේ බැලු බැල්මට ඉන්දියානුවෙක්ගේ වගේ තමයි. ඒත් අපි මේ කතා කරන්නේ 1916 ලංකාවේ ජීවත් වුණු මිනිස්සු ගැන. තලප්පාවක් බැඳලා උඩුරැවුල වවපු ලාංකික මිනිස්සු ගැන. කොහොම වුණත් අද වෙනකොට පිළිගන්නේ මේ ෆිගර් හෙඩ් එක ලාංකික රූපයක් බව. ඒ කියන්නේ ලාංකික මනුස්ස රූපයක් ප්‍රතිනිර්මාණය කිරීමක් බව. ඒ කියන්නේ මේ නැවේ ආත්මය ලාංකිකයි. ඔව්. මට මෙතනදී තෙරිකුණාමල වෙරළේ තෙත්තුණු වැලිහුළඟේ සුවඳ දැනෙනවා. ඒක ලංකාව ගැන නොස්ටැල්ජික් ෆීලිං එකක්. එංගලන්තේ නැගෙනහිර වෙරළක උතුරු මුහුදට සමීපව ඉන්දියානු සාගරයේ අයින තියෙන පුංචි දූපතක තිරිකුණාමල වරාය නැවත මතක් වීම සතුටට කාරණයක්. කොහොම නමුත් ත්‍රිංකුමලි නැව ආයෙත් ත්‍රිංකුමලි වරායට යන එකක් නෑ. ඒත් මීට අවුරුදු 210කට කලින් ත්‍රිකුණාමල වරාය වෙනුවෙන් සටන් කරපු නැවක්. එංගලන්තේ හාටල්පූල් වරාය තවමත් හුස්ම ගන්නවයි කියලා දැනෙන එකත් සතුටට කාරණයක්. ඉතින් ලංකාව කියන පුංචි දූපතේ භූගෝලීය පිහිටීමේ මනරම් භාවය ගැන තවත් සාක්ෂි ඕනේද? එහෙමනම් එතන ජීවිතය අද නිමා කරන්නේ මෙතනින්. තවත් දවසක තවත් තැනකින් ආයෙමත් හමු වෙමු.